සියලු දෙනාම අදත් මේ එකතු වෙලා ඉන්නේ sexed.lk YouTube channel එකට. ඔයගොල්ලෝ ලියලා යවපු ප්‍රශ්න ගැන කතා කරන තවත් Q&A episode එකක් එක්ක. ඉතින් අද දවසේ මම තෝරාගෙන තිනවා ප්‍රශ්න 4ක් ඔබ වෙත ඉදිරිපත් කරන්න. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ ප්‍රශ්න ඇත්තටම අපේ WhatsApp number එක හරහා බලන් ඉන්න ඔයාලා අපිට එවපු ප්‍රශ්න විශේෂයෙන් මේ ප්‍රශ්න බොහෝ දෙනෙක් අපිට එවපු ප්‍රශ්න අපි මේ වගේ Q&A episodes වලට අපි තෝරගන්නේ. ඒ වගේම තමයි තවත් ප්‍රශ්න අපි පෞද්ගලික මට්ටමින් එයාට පිළිතුරු ලබා දීම සිද්ධ කරනවා. ඉතින් ප්‍රශ්න කතා කරන්න කලින් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ කතා කරන දේවල් ඔයගොල්ලන්ගේ ජීවිතයට උදව්වක් වෙනවා කියලා හිතෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ තියෙන bell button එක එබ්බුවොත් ඔයගොල්ලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් release කර ගමන් ඒක නැරඹීමේ අවස්ථාවත් උදා කරගන්න. ඉතින් අද දවසේ ඇත්තටම මම ප්‍රශ්න 4ක් තෝරගෙන තියෙනවා. ඉතින් පළවෙනි ප්‍රශ්නයට අපි යමු වෙනවා නම් කෙනෙක් ඇත්තටම අපෙන් අහලා තිනවා මේ sex toys පාවිච්චි කරන එක safeද? එහෙමත් නැත්නම් මේක ආරක්ෂා සහිතද කියලා. ඉතින් විශේෂයෙන්ම මේ sex toys ගැන අපි බලාපොරොත්තු වෙනවා ඉස්සරහට වෙනම වැඩසටහනක් කරා වෝ දැනුවත් කරන්න. මොකද බොහෝ දෙනෙක්ගේ මේ sex toys සම්බන්ධයෙන් තියෙන දැනුම ටිකක් අඩුයි. විශේෂයෙන්ම හැඳින්වීමක් කරනවා නම් විශේෂයෙන් මේ sex toys ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ ලිංගික තෘප්තිය වැඩි කර ගැනීම සඳහා. ඉතින් එහිදී ඇත්තටම පිරිමි පාර්ශවය සඳහා, ගැහණු පාර්ශවය සඳහා, ඒ වගේම තමයි අපි කියන partner sex එහෙම නැත්නම් මේ යුවලක අතර සිද්ධ වෙන ලිංගික සම්බන්ධයකදී පාවිච්චි කරන්නට පුළුවන් sex toys නැත්නම් මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් මේ ලිංගික තෘප්තිය වැඩි කරන උපකරණ රාශියක් ඇත්තටම වෙළඳපොලේ දැනට පවතිනවා. ඉතින් මේකේ සේෆ්ටි එක එහෙම නැත්නම් මේක කොච්චර ආරක්ෂාකාරීද කියන කාරණයට එනවා නම් විශේෂයෙන්ම අපි සඳහන් කරන්න ඕනේ මෙහිදී මේ සමහර sex toys සමහර උපකරණ ශරීරය තුලට ඇතුල් කිරීමක් සිද්ධ වෙන හින්දා මේ දේවල් ඇත්තටම අන් අය අතරේ බෙදා හදා ගැනීම සමහරක් වෙලාවට අපි කියනවා ෂෙයා කර ගන්නවා කියලා. ඉතින් ඒ හරහා සමහරක් වෙලාවට ලිංගික සෞඛ්‍යයට තර්ජනයක් එන්නට පුළුවන්. ඉතින් ඇත්තටම අපි දන්නවා සමහරක් වෙලාවට මේ sex toys ෂෙයා කරගන්න එක හරහා ලිංගිකව බෝ වෙන රෝග බෝ වීමේ අපි කියනවා ඉතා විශාල අවදානමක් නෙවෙයි නමුත් සුළු වශයෙන් අවදානමක් පවතිනවා. ඒ වගේම තමයි ඒ ආශ්‍රිත ආසාදන වර්ග බෝවීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒකින්ද මේ දේවල් ඇත්තටම අපි සාමාන්‍යයෙන් සඳහන් කරන්නේ පෞද්ගලිකව පාවිච්චි කරන දේවල්. ඒ කියන්නේ Tamanටම තියෙන උපකරණ තමයි පාවිච්චි කිරීම සුදුසු. ඉතින් ඒවා ෂෙයා කරගත්තොත් නැත්නම් ඒවා වෙනත් අයත් එක්ක හවුලේ පාවිච්චි කිරීම හරහා මේ වගේ ආසාදන බෝවීමේ හැකියාවක් තියෙන්නට පුළුවන්. ඒ වගේම තමයි තවත් කාරණයක් තියෙනවා මේ sex toys සම්බන්ධයෙන්. විශේෂයෙන් මේ sex toys අපි දන්නවා විවිධ ආකාරයේ sex toys තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් වෙළඳ පොලේ තියෙන sex toys නියමිත ප්‍රමිතියට හදපු sex toys තමයි පවතින්නේ. හැබැයි අපි දන්නවා එම ප්‍රමිතියක් නැති උපකරණ හින්දා සමහරක් වෙලාවට ඒ ලිංගික ප්‍රදේශයට හානිකර තත්ත්වයන් ඇති වෙන්නටත් හැකියාව තියෙනවා. විශේෂයෙන් අපි දැනගන්න ඕනේ කාරණයක් තියෙනවා. ඉතින් මේ දේවල් පාවිච්චි කරද්දී ඒ දේවල් ගැන ඇත්තටම දැනගෙන ඉන්න ඕනේ. විශේෂයෙන් මේක ආරක්ෂාකාරී දෙයක්ද එහෙම නැත්නම් මේක ආරක්ෂාකාරී නොවෙන්නට පුළුවන්ද කියන කාරණේ ගැන අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ඇත්තටම මේ sex toy සම්බන්ධයෙන් කතා කරනකොට තවත් කාරණයක් තමයි අපි sex toyත් එක්ක ගොඩක් වෙලාවට මේ ලිහිසිකාරක පාවිච්චි කරනවා. ඉතින් අපි දන්නවා මේ sex toys බොහොමයක් හදලා තියෙන්නේ මේ සිලිකන් කියන සංඝටකයෙන්. ඉතින් මේ සිලිකන් කියන සංඝටකයත් එක්ක බොහෝ වෙලාවට අපි හිතුවොතින් සිලිකන් අඩංගු ලිහිසිකාරකයක් පාවිච්චි කිරීමක්. ඉතින් ගොඩක් වෙලාවට මේ ලිහිසිකාරකයේ තියෙන සිලිකන් සහ මේ උපකරණයේ තියෙන නැත්නම් sex toy එකේ තියෙන සිලිකන් අන්තර්ක්‍රියා කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් එහිදී වෙන්න පුළුවන් තත්ත්වය තමයි ගොඩක් වෙලාවට මේ sex toy එක කැඩෙන්නේ. එහෙම නැත්නම් කුඩා කැබලි කැඩිලා යන්න හැකියාවක් තියෙනවා. ඉතින් විශේෂයෙන් ශරීරයට ඇතුල් කර ගැනීමක් සිද්ධ වෙනවා නම් මේ උපකරණය නැත්නම් මේ sex toy එක මේ කැබලි ගොඩක් වෙලාවට ශරීරයේ රැඳෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ සිලිකන් අඩංගු lubricant එකක් එහෙම නැත්නම් ලිහිසිකාරකයක් මේ සිලිකන් අඩංගු sex toy එක පාවිච්චි කිරීම සුදුසු වෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම අර කලින් සඳහන් කරපු දේවල් වලට අවනතව මේ sex toy එක පාවිච්චි කිරීමේ වරදක් නැහැ. නමුත් අපි හැමතිස්සෙම සෞඛ්‍ය සම්පන්නව මේ දේවල් සිද්ධ කරන්න ඕනේ. විශේෂයෙන් ආරක්ෂාව ගැන හිතන්න ඕනේ කියන කාරණේ තමයි මෙහිදී මට මතක් කරන්න තියෙන්නේ. ඉතින් අද දවසේ දෙවෙනි ප්‍රශ්නෙට යනවා නම් කාන්තාවක් අපෙන් අහලා තිනවා මේ හැම ලිංගික සම්බන්ධයේදීම ලේ මහනයක් සිද්ධ වීම සාමාන්‍ය තත්ත්වයක්ද ඒක ලිංගික සෞඛ්‍යමය ගැටලුවක්ද කියලා. ඉතින් මේ ගැන ඇත්තටම අපි විශේෂයෙන් මීට කලින් වැඩසටහනකදී කතා කරලා තිනවා. අපි කතා කරනවා හැමතිස්සෙම මේ ප්‍රථම ලිංගික සම්බන්ධයකදී රුධිර වහනයක් පිටවීම සාමාන්‍ය දෙයක්. ඒ වගේම තමයි ඒක ගොඩක් වෙලාවට සිද්ධ වෙන්න පුළුවන් මේ කන්‍යා පටලයට සිද්ධ වෙන හානිය හින්දා.
හැබැයි මතක තියාගන්න ඕන කාරණේ තමයි මේ හැම ලිංගික සම්බන්ධයක ඊට පසුව සිදුවන හැම ලිංගික සම්බන්ධයකදීම මේ විදිහේ රුධිර වහනයක් සිද්ධ වෙනවා නම් ඒක සාමාන්‍ය තත්ත්වයක් කියලා අපිට හඳුන්වන්න බෑ. ඉතින් විවිධ රෝග තත්ත්ව හින්දා හිම වෙන්න පුළුවන්. ඒ කාන්තාවගේ වයස අනුව ඒ වගේම තමයි අපි සඳහන් කරනවා නම් ඒ අයගේ තියෙන සෞඛ්‍යමය තත්ත්වයන් අනුව මේ විදිහේ රුධිර වහනයක් වීම සඳහා විවිධ හේතු බලපාන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම අපි සඳහන් කරනවා මේ ලිංගිකව බොවෙන රෝග හින්දා මේ ගැප් ගෙල ආසාදනය වෙලා තියෙනවා නම් ගොඩක් වෙලාවට මේ හැම ලිංගික සම්බන්ධයකදීම මේ විදිහේ රුධිර වහනයක් පිට වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහරක් වෙලාවට මේ ගැප් ගෙල ආශ්‍රිතව පවතින්න පුළුවන් නොයෙකුත් අපි කියනවා තත්වයන්. අපි කියනවා පොලිප්ස් නැත්නම් ගැටිති. එහෙම නැත්නම් තුවාල. මේ වගේ දේවල් ඉඳලා සමහරක් වෙලාවට ලිංගික සම්බන්ධයේදී මේ විදිහේ රුධිර වහනයක් සිද්ධ වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි වයස්ගත වෙච්ච කාන්තාවකගේ විශේෂයෙන් අර ලිහිසිකාරක ගුණය යෝනි මාර්ග තෙත් නොවීම හින්දා මේ යෝනි මාර්ග බිත්ති වලින් සමහරක් වෙලාවට හානි වීමක් හින්දා මේ විදිහේ රුධිර වහනයක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් වයස්ගත වෙච්ච කාන්තාවකට මේ විදිහේ ලිංගික සම්බන්ධයකදී රුධිර වහනයක් සිද්ධ වෙනවා නම් එයා විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද ඒක පිළිකාවක ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඒ අය අනිවාර්යෙන් වෛද්‍ය පරීක්ෂාවකට ලක් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ ආර්තවයට පරිබාහිරව මේ ලිංගික සම්බන්ධයකදී රුධිර වහනයක් සිදුවීම නැත්නම් රුධිරය පිටවීමක් අපිට සාමාන්‍ය තත්ත්වයක් විදියට හඳුන්වන්න බෑ. ඉතින් ඒක රෝගයක ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඒ රෝගය මොකක්ද කියන එක ඇත්තටම සොයන්නට අනිවාර්යෙන් ඒ කෙනා වෛද්‍ය පරීක්ෂාවකට ලක් විය යුතුමයි. හොඳයි අද දවසේ තුන්වෙනි ප්‍රශ්නය විදියට අපෙන් කෙනෙක් අහලා තිනවා මුඛ මාර්ගික සම්බන්ධය හරහා බෝ වෙන්නට පුළුවන් මේ ලිංගිකව බෝ වෙන රෝග ගැන. විශේෂයෙන් මේ සම්බන්ධෙනුත් අපි කලින් වරින් වර සඳහන් කිරීම කීපයක් කරා අපේ වැඩසටහන් හරහා මොන වගේ රෝගද මේ මුඛ මාර්ගයේ හරහා සිදුවන ලිංගික සම්බන්ධ වලින් බෝ වෙන්න පුළුවන් කියලා. විශේෂයෙන් අපි එහිදී රෝග තත්ත්වයන් දෙකක් ගැන අපි සඳහන් කරා. විශේෂයෙන් ක්ලැමිඩියා සහ ගොනෝරියා කියන ආසාදනයේ උගුරේ ආසාදනය ඇති කරන්න පුළුවන් කියලා විශේෂයෙන් මේ මුඛ මාර්ග සම්බන්ධවලදී ඒ වගේම තමයි මේ හර්පීස් කියන ආසාදනයත් මේ මුඛ මාර්ග සම්බන්ධය හරහා බෝ වීමේ අවදානමක් තියෙනවා. හැබැයි බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි මේ HIV වගේ ආසාදනත් මුඛ මාර්ග සම්බන්ධ හරහා බෝ වෙනවද කියන කාරණය. ඉතින් ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම මේ මුඛ මාර්ගය හරහා තමන්ගේ ලිංගික ප්‍රදේශය හෝ නැත්නම් මුඛය ආශ්‍රිතව මේ වගේ ආසාදනයක් හටගන්නට පුළුවන්ද කියන සැකය තියෙනවා. ඉතින් ඒකින්ද ඇත්තටම මම හිතුවා මේක අවස්ථාවක් කරගන්න මේ තියෙන සැකය දුරු කරන්න විශේෂයෙන් HIV ගැන කතා කරනකොට මේ මුඛ මාර්ගය සම්බන්ධයෙන් මොන විදියට සිද්ධ වුණත් ඒක යෝනි මාර්ගය, ඒක පුරුෂ ලිංගය, ඒක මුඛය ආශ්‍රිතව මොන විදියට සිද්ධ වුණත් ඒක මොන විදිහේ සම්බන්ධයක් වුණත් ඒ HIV කියන ආසාදනය මේ මුඛ මාර්ගයේ සම්බන්ධයෙන් බෝවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ කාරණය පැහැදිලිව මම හිතනවා මතක තියාගන්න ඕනේ. හැබැයි HIV කියන ආසාදනයේ යෝනි මාර්ග සම්බන්ධවලදී ගුද මාර්ග සම්බන්ධවලදී බෝවීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මුඛ මාර්ගයේ සම්බන්ධයේදී HIV බෝවීමක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි මුඛ මාර්ගය හරහා බෝ වෙන්න පුළුවන් තවත් රෝග තියෙනවා. මම හිතන්නේ පැහැදිලි මම කලින් සඳහන් කරා ඒ රෝග ගැන. ඉතින් මුඛ මාර්ගයේ සම්බන්ධයත් අපි කතා කරන්නේ හැමතිස්සෙම ලිංගික සම්බන්ධයක් විදියට. ඒ වගේම තමයි ඒකත් ආරක්ෂිතව සිද්ධ කිරීම අතිශයින් වැදගත් වෙනවා. ඒ වගේ මුඛ මාර්ගය හරහා බෝ වෙන ලිංගිකව බෝ වෙන රෝග වළක්වා ගන්න. අද දවසේ අවසාන ප්‍රශ්නය විදියට පිරිමි කෙනෙක් අපෙන් අහලා ඒවල තියෙනවා පුරුෂ ලිංගයට මේ කැන්ඩිඩයිසිස් කියන දිලීරය කාන්තාවකගෙන් බෝ වෙන්න පුළුවන්ද කියලා. ඉතින් මේකට ඇත්තටම උත්තරයක් දෙනවා නම් මේ කැන්ඩිඩයිසිස් කියන රෝග තත්ත්වය නැත්නම් මේ දිලීර තත්ත්වය ගැන අපි කලින් වැඩසටහන් වලදී කතා කරා. විශේෂයෙන් අපි සඳහන් කරා මේක යෝනි මාර්ගයේ ජීවත් වෙන ස්වාභාවික දිලීරයක් හින්දා හටගන්න තත්ත්වයක් කියලා. ඉතින් මෙහිදී ඇත්තටම මේක පිරිමි පාර්ශවයට බලපෑම අපි සඳහන් කරනවා නම් මේක බලපෑම දෙආකාරයකට සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි දන්නවා ලිංගික සම්බන්ධයකදී මේ කාන්තාවකගේ තියෙන මේ කැන්ඩිඩයිසිස් එහෙම නැත්නම් මේ කැන්ඩිඩා කියන දිලීරය පුරුෂ ලිංගයට පැමිණෙන්නට පුළුවන් විශේෂයෙන් මේ පිරිමි පුද්ගලයා යම්කිසි විදියක අපි කියනවා ඉමුනෝ කොම්ප්‍රොමයිස් එහෙම නැත්නම් මේ ප්‍රතිශක්තිය හීන වෙච්ච පුද්ගලයෙක් නම් විශේෂයෙන්ම අපි දන්නවා මේ දිලීරය වැවෙන්න හොඳින් සීනි ගතිය අවශ්‍ය වෙනවා. ඉතින් එහිදී ඇත්තටම විශේෂයෙන් අපි දකින පොදු ප්‍රශ්නයක් තමයි මේ දියවැඩියා වගේ රෝග තත්ත්ව තියෙනකොට විශේෂයෙන් අපි දන්නවා දියවැඩියා රෝග තත්ත්වය උත්සන්න වුණාට පස්සේ ඒ අයගේ මුත්‍රා හරහා සීනි පිටවීමක් සිද්ධ වෙනවා. ඉතින් විශේෂයෙන් මේ පෙරසම ආශ්‍රිතව මේ සීනි ගතිය රැඳීම හින්දා ගොඩක් වෙලාවට මේ දිලීරය යම්කිසි විදියකට කාන්තාවකගෙන් පිරිමි පුද්ගලයෙක්ට
කෙනෙකුට ආවොතින් ඒක වර්ධනයක් සිද්ධ වෙන්න පුළුවන් පිරිමි පුද්ගලයාගේ පෙරසම සහ ශිෂ්ණ මුණ්ඩේ අවට ඇවිල්ලා ඊට පස්සේ ඒක ආසාදනයක් දක්වා වර්ධනය වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ රෝග තත්ත්වය තමයි අපි කැන්ඩිඩා බැලනයිටිස් කියලා හඳුන්වන්නේ. විශේෂයෙන් කැන්ඩිඩා බැලනයිටිස් කියන රෝග තත්ත්වය මම රූප රාමුවක් දාන්නම්. ඒක පැහැදිලිව බලා ගන්න පුළුවන් පෙරසමේ ඉරිතැලීම් එනවා. ඊට පස්සේ පෙරසම ඉදිමෙනවා. ඒ වගේම තමයි සමහරක් වෙලාවට ශිෂ්ණ මුණ්ඩ කොටස රතු වීමක් සිද්ධ වෙන්නට පුළුවන්. විශේෂයෙන් ශිෂ්ණ මුණ්ඩ කොටස අපි කියනවා පෙරසම පිටිපස්සට ගන්න බැරි තත්වයකට පත් වෙන්නටත් පුළුවන්. ඉතින් මේ වගේ රෝග ලක්ෂණත් එක්ක ගොඩක් වෙලාවට අපි රෝගීන් හඳුනා ගන්නවා. විශේෂයෙන් ඒ අයගේ දියවැඩියා තත්වයන් අපි හඳුනා ගන්නවා. සමහරක් වෙලාවට අපි දියවැඩියාව ඒ අයට තියෙනවා කියලා හඳුනාගන්නෙත් මේ වගේ රෝග තත්ත්වයන්ත් එක්ක ඒගොල්ලෝ සායන වලට ආවම පස්සේ. ඉතින් ඇත්තටම ආසාදනයක් විදියට මේක කාන්තාවකකින් බෝ වෙන්නත් පුළුවන්. මේ වගේ අර සඳහන් කරපු විදිහට ප්‍රතිශක්තිය වුණතාවයක් එහෙම නැත්නම් දියවැඩියා වගේ රෝග තත්ත්වයක් තියෙනවා නම් ඉතා පහසුවෙන් මේ ආසාදනය කෙනෙකුට වැළඳෙන්නට හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ කැන්ඩිඩායිසිස් එහෙම නැත්නම් මේ කාන්තාවන්ට තියෙන කැන්ඩිඩායිසිස් කියන තත්ත්වයේ හින්දා පිරිමි අයට තවත් ක්‍රමයකට මේ දේ බලපාන්න පුළුවන්. ඉතින් මේ බලපාන ක්‍රමය තමයි ඇත්තටම මේ කැන්ඩිඩා කියන දිලීරය සඳහා සමහරක් පිරිමි අය ඒ අයට දියවැඩියාව නැති වුණත් සමහරක් පිරිමි අය යම්කිසි ඇලර්ජික් එකක් එහෙම නැත්නම් ආසාත්මිකතාවයක් දක්වනවා. ඉතින් මේ ඇලර්ජි එක හින්දා ගොඩක් වෙලාවට ලිංගික සම්බන්ධයකට පස්සේ මේ ශිෂ්ණ මුණ්ඩ කොටස රතු වීමක් සමහරකට බිබිලි දැමීමක් ඒ වගේ ඉදීමීමක් ඒ වගේ දෙයක් වෙන්නට පුළුවන්. ඉතින් බොහොම පහසුයි මේක ඇත්තටම හඳුනා ගන්න. ඉතින් මේක ඇත්තටම කැන්ඩිඩා ආසාදනයක් කියලා අපි හඳුන්වන්නේ නැහැ. ගොඩක් වෙලාවට අර කාන්තා පාර්ශවයේ ඉන්න කැන්ඩිඩා වලට පිරිමි පාර්ශවයෙන් දක්වන ආසාත්මිකතාවයක්. එහෙම නැත්නම් ඇලර්ජික් එකක් කියලා තමයි අපි හඳුන්වන්නේ. හොඳයි නම් අද දවසේ අපි ඔයගොල්ලෝ ලියලා යපු ලිංගික සෞඛ්‍යමය ප්‍රශ්න 4ක් ගැන කතා කරා. ඉතින් මම විශ්වාස කරනවා ඒවට සාර්ථක උත්තර ලැබුණා කියලා. ඉතින් තවදුරටත් මේ වගේ ප්‍රශ්න අපිට යොමු කරන්න ඔයගලන්ට පුළුවන් අපේ WhatsApp නම්බර් එක හරහා, ඒ වගේම තමයි Facebook හරහා අපිට පුළුවන් ඒවා හැම මාසෙකම මේ වගේ වැඩසටහන් හරහා සාකච්ඡා කරන්න. ඉතින් හැමදාම මතක් කරනවා වගේ ඔයගලන්ට පුළුවන් යෝජනා කරන්න අපි මොන වගේ මාතෘකා ඔස්සේද ඔයගලන්ව දැනුවත් කරන්න ඕනේ කියලා. ඉතින් අපි ඉදිරියට කරන්න ඕන වැඩසටහන් මොනවද කියලා. ඉතින් ඉදිරියට අපි බලාපොරොත්තු වෙනවා ඇත්තටම අලුත් දේවල් තුලින් ඔයගලන් දැනුවත් කරන්න. ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔබ සැමට සුබ දවසක්.